ආයිබෝවන් කියලා පිළිගන්නවා කොකෝඩියම්ස් ලංකා YouTube නාලිකාව වෙත. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ කොකෝඩියම්ස් ලංකා ආයතනයේ දැනටම නිෂ්පාදනය කරගෙන යන අලුතෙන්ම නිෂ්පාදනය කරපු නවීන තාක්ෂණය උපයෝගී කරගත් පොල් තෙල් මැෂින් එක ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් අපෙන් පොල් තෙල් මැෂින් ගැන විස්තර අහුවා. අපේ අංකයට කතා කරලා අහුවා පොල් තෙල් මැෂින් තියෙනවද? අලුත්ම පොල් තෙල් මැෂින් මොනවද තියෙන්නේ? ඒ වගේම විශේෂම දෙයක් තියෙනවා. ඒ මොකක්ද දන්නවද? විශේෂම දේ තමයි ගෘහස්ත විදුලියෙන් පොල් තෙල් නිෂ්පාදනය කරගන්න පුළුවන් මැෂින් තියෙනවද කියලා. ඉතින් ගොඩක් දෙනෙකුට 3PS විදුලිය නෑ අද වෙන විට. ඉතින් ඒකට විසඳුමක් විදිහට කොකෝඩියම්ස් ලංකා ආයතනයේ නිෂ්පාදනය කර අලුත්ම යන්ත්‍රයක්. මේ යන්ත්‍රයේ හෝස් පවර් 5 කියන විදුලි ධාරිතාවයකින් වැඩ කරන්න පුළුවන් ගෘහස්තව. ඒක තමයි මේ මැෂින් එකේ තියෙන විශේෂතාවය. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා වැඩිදුර විස්තර කතා කරමු මේ යන්ත්‍රය මොකක්ද, මේ යන්ත්‍රය කොහොමද ක්‍රියාකාරීත්වය සහ මේ යන්ත්‍රය වැඩ කරන්නේ මොන විදිහටද කියලා. ඉතින් කොකෝඩියම්ස් ලංකා ආයතනය නිෂ්පාදනය කරන අලුත්ම යන්ත්‍ර නවීන තාක්ෂණය උපයෝගී කරගැනීමෙන් තමයි මේ යන්ත්‍ර නිෂ්පාදනය කරන්නේ කොකෝඩියම්ස් ලංකා ආයතනයේ. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ යන්ත්‍රය උනත් අපි නිෂ්පාදනය කරලා තියෙනවා 100%ක් යකඩ භාවිතා කරලා තමයි මේ යන්ත්‍රය නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් ඇතැම් නිෂ්පාදකයෝ ඉන්නවා යන්ත්‍ර නිෂ්පාදනය කරනකොට භාවිතා කරන්නේ යකඩ කියන ලෝහය නෙමෙයි මේ පොල් තෙල් මැෂින් වලට චීන චට්ට කියන ලෝහය භාවිතා කරලා තමයි ඇතැම් නිෂ්පාදකයෝ මේ යන්ත්‍ර නිෂ්පාදනය කරන්නේ. අපිට එහෙම විච්චාම හදිස්සියේ මේ යන්ත්‍රයේ මොන හරි දෙයක් කැඩුනොත් අපිට ඒක නැවත පාසා ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් කොකෝඩියම්ස් ලංකා ආයතනයේ නිෂ්පාදනය කරලා තියෙන යන්ත්‍රවල එහෙම ගැටලුවක් වෙන්නේ නැහැ. මේ යන්ත්‍ර 100%ක්ම යකඩ භාවිතා කරලා තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් ගන්න කෙනාට ඉතාමත් සාධාරණ මිලකට ඉතාමත් පහසුවෙන් වැඩ කරන්න පුළුවන් කල්පවත්ම ඉහළ යන්ත්‍රයක් තමයි කොකෝඩියම්ස් ලංකා ආයතනයේ මේ වෙනකොට නිෂ්පාදනය කරලා තියෙන්නේ ඔයගොල්ලෝ වෙනුවෙන්. ඉතින් මේ යන්ත්‍රය ගැන තවදුරටත් විස්තර කරනවා නම් මේ යන්ත්‍රයේ ගෙදර කරන්ට් එකෙන් වැඩ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ගොඩක් දෙනෙකුට අලුත් 3PS විදුලිය නැහැ. එතකොට අපිට මේ ව්‍යාපාරය කරගෙන යන්න බැරි වෙනවා. ඉතින් ගොඩක් දෙනෙක් අපිට කතා කරන කිව්වා අපිට මේක ගෘහස්ත විදුලියෙන් වැඩ කරන්න පුළුවන් විදිහට හදලා දෙන්න කියලා. අන්න ඒකට පිළිතුරක් විදිහට තමයි අපි මේ යන්ත්‍රය ගෙදර කරන්ට් එකෙන් වැඩ කරන්න පුළුවන් විදිහට නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඉතාමත් ෆිනිෂින් විදිහට ඉතාමත් මනා ෆිනිෂින් එකකින් යුතුව අපි මේ යන්ත්‍රය නිෂ්පාදනය කරලා තියෙනවා. අපි මොන යන්ත්‍රය නිෂ්පාදනය කරත් අපි පාරිභෝගික ආරක්ෂාව ගැන අනිවාර්යයෙන්ම ප්‍රථමයෙන්ම අපි හිතනවා. ඒක නිසාවෙන් අපි මෙන්න මේ විදිහට ආරක්ෂිත බෙල්ට් කවරයක් ගහලා තියෙනවා. මේ බෙල්ට් ආවරණයෙන් අපිට මේකේ තියෙන ගියර් සිස්ටම් එකෙන් අනතුරක් වෙන්න තියෙනවා නම් ඒක අපිට වළක්වා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අපි නිෂ්පාදනය කරන හැම යන්ත්‍රයකටම මේ විදිහේ ආරක්ෂිත උපාංග අපි අනිවාර්යයෙන්ම භාවිතා කරනවා. ඉතින් ඒ වගේම මේ යන්ත්‍රය සඳහා ඇත්තටම අපි භාවිතා කරලා තියෙන 100%ක්ම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් හොඳම තත්ත්වයේ යකඩ. මේ හැම යකඩයක්ම ඉතාමත් හොඳම තත්ත්වයේ ඔරිජිනල් යකඩ තමයි භාවිතා කරලා තියෙන්නේ මේ මැෂින් එක සඳහා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ යන්ත්‍රයේදී මේ වර්ම් එක කියන කොටස. මේ වර්ම් එක කියන කොටසත් අපි නිෂ්පාදනය කරලා තියෙන්නේ තනිකරම ෂාෆ්ටින් එකක් අරගෙන ඉවරලා මේ ෂාෆ්ටින් එක අපේ තාක්ෂණයෙන් යුතුව මැෂින් වලට දාලා ඉවරලා මේ ෂාෆ්ටින් එකම අපි මේක ලියවලා තියෙන්නේ. ඇතන් නිෂ්පාදකයෝ මේවට කරනවා ඇත්තටම කම්බියක් පාහලා ඉවරලා වෙල්ඩින් කරලා තමයි මේ මැෂින් වලින් මේක කපන්නේ. අපි එහෙම කරන්නේ අපේ තියෙනවා යන්ත්‍ර අධිතාක්ෂණ යුතු යන්ත්‍ර තියෙනවා. අපි ඒ යන්ත්‍ර වලට දාලා මේක සම්පූර්ණයෙන්ම ලියවනවා. ෂාෆ්ටින් එක ලියවනවා තමයි අපි මේ නිෂ්පාදනය කරන්නේ. ඒ වගේම මෙන්න මෙතන තියෙන කොටස මෙන්න මේ කොටසෙන් තමයි පොල් කෑලි ඇවිල්ලා ඉවරලා කොප්පන මිරිකිනා පොල් තෙල් අපිට එන්නේ. ඉතින් මේ කොටස වෙනුවෙන් අපි විශේෂ තාක්ෂණයක් භාවිත කරලා ඉවරලා මේක හાર્ඩ්නින් කරලා තියෙනවා. ඒ කියන්නේ මෙතන තද ගතිය වැඩි කරලා තියෙනවා. එහෙම කරපුවම අපිට වැඩි කාලයක් මේ යන්ත්‍රය අපිට වැඩ කර ගැනීම හැකියාවක් තියෙනවා. මේ වර්ම් එක ගෙවීමේ හැකියාව නැති වෙනවා. ඉතින් ඒ විදිහට අධි තාක්ෂණයක් භාවිත කරලා තමයි මේ යන්ත්‍රය අපි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ඉතාමත් පහසුවෙන් මේක හසුරවන්න පුළුවන් විදිහට ඕනෙම කෙනෙකුට වැඩ කරන්න පුළුවන් විදිහට තමයි අපි මේ යන්ත්‍රය නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දැන් බලන්න ඇති මේ යන්ත්‍රය නිෂ්පාදනය කරලා තියෙන එකත් එක්කම මේ යන්ත්‍රය අපිට කොච්චර පොල් තෙල් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්ද පැයකට කියලා කල්පනා කරනවා ඇති. ඇත්තටම මේ යන්ත්‍රය භාවිත කරලා අපිට පැයකට පොල් තෙල් බෝතල් 15 සහ 18ක් වගේ ප්‍රමාණයකට යන්න පුළුවන් හැකියාව තියෙනවා අනිවාර්යයෙන්ම. ඒ වගේම අපිට මේකේ ලොකු මැෂින් එකක් ගත්තොත් පැයකට පොල් තෙල් බෝතල් 35කට වැඩි ප්‍රමාණයකට යෑමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ යන්ත්‍රය ගොඩක් හොඳ කාර්යක්ෂමතාවයකින් වැඩ කරන්න පුළුවන් යන්ත්‍රයක් කියලා වෙළඳ පොළට හඳුන්වා දීමේ හැකියාවක් තියෙනවා කොකෝඩියම්ස් ලංකා ආයතනයේට. ඉතින් කලින් නිෂ්පාදනය කරපු යන්ත්‍ර වගේම මේ යන්ත්‍රයටත් අපි අවුරුද්දක වගකීමක් ලබා දීලා තියෙනවා. ඔයගොල්ලන්ට කොකෝඩියම්ස් ලංකා ආයතනයේදී අවුරුද්දක වගකීම් සහතිකයත් එක්ක මේ යන්ත්‍රය ලබා ගැනීම හැකියාවකුත් තියෙනවා. කොකෝඩියම්ස් ලංකා ආයතනයේ නිෂ්පාදනය කරපු ගෘහස්ත හෝස් පවර් 5න් වැඩ කරන්න පුළුවන් යන්ත්‍රය ගැන තමයි අපි මේ වීඩියෝ එකේ සාකච්ඡා කරේ ඔයගොල්ලොත් එක්ක. ඉතින් ඒ වගේම හෝස් පවර් 5ට අමතරව හෝස් පවර් 10න් වැඩ කරන යන්ත්‍රات කොකෝඩියම්ස් ලංකා ආයතනයේ සතුව තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ වෙන විටත් ලංකාවට පොල් තෙල් ආනයනය කරන එක තමයි කරන්නේ රජයෙන්. ඉතින් ඔයගොල්ලොන්ට පුළුවන් අලුතෙන් ව්‍යාපාරයක් ආරම්භ කරන්න මේ පොල් තෙල් නිෂ්පාදනය කරන යන්ත්‍රය කොකෝඩියම්ස් ලංකා ආයතනයෙන් අරගෙන. ඉතින් පිටරටින් ආනයනය කරන පොල් තෙල් ඇත්තටම ආනයනය කරන්නේ ෆාම් ඔයිල් තමයි ගොඩක්ම පිටරටින් අපේ ලංකාවට ආනයනය කරන්නේ.
කරන්නේ ඒවා පොල් තෙල් වලට කලවම් කරලා තමයි ලංකාවේ බෙදා හැරීම සිදු වෙන්නේ ගොඩක් දුරටම. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඊටම සෞඛ්‍ය ආරක්ෂිතව මේ වගේ ව්‍යාපාරයක් පටන් ගන්න අරන් ගිහිල්ලා මේක ලේබල් කරලා විලා ඔයාගේ ප්‍රොඩක්ට් එකක් විදිහටම ලංකාවේ බෙදා හැරීමේ හැකියාවක් ඔයගොල්ලොන්ටත් තියෙනවා. ඉතින් මේක හොඳ බිස්නස් ඔපචුනිටි එකක් වෙයි කියලා මම හිතනවා ඔයගොල්ලොන්ට. ඉතින් ඒ වගේම කොකෝ ඩ්‍රින්ක්ස් ලංකා ආයතනය නිෂ්පාදනය කරලා තියෙන මේ යන්ත්‍රය වගේම ඔයගොල්ලොන්ට මේ යන්ත්‍රය භාවිතයෙන් පොල් තෙල් නිෂ්පාදනය කරගන්න සහාය දක්වන යන්ත්‍රයක් තමයි කොප්පර කටින් මැෂින් එක කියන්නේ. ඉතින් මේ යන්ත්‍රයත් ඔයගොල්ලොන්ට කොකෝ ඩ්‍රින්ක්ස් ලංකා ආයතනයෙන්ම ලබා ගැනීම හැකියාවක් තියෙනවා. මේ සම්බන්ධව වැඩිදුර විස්තර අපේ www.cocodrinkslanka.com කියන වෙබ් අඩවියෙන් ඔයගොල්ලන්ට වැඩිදුර විස්තර ටික ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ඇත්තටම අපේ YouTube නාලිකාව subscribe කරන්න. ඒ වගේම ළඟ තියෙන bell icon එක click කරන්න. මේ වීඩියෝ එක ගොඩක් වටිනවා කියලා ඔයගොල්ලන්ට හිතෙනවා නම් හැමෝටම බලන්න share කරන්න කියලා ඉල්ලීමක් ඉල්ලන අතරතුරම අපි මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එකේදී පොල් තෙල් නිෂ්පාදනය සිදු කරන්න කොහොමද මේ යන්ත්‍රය කොහොමද ඔපරේට් වෙන්නේ? පොල් තෙල් මොන විදිහටද අපිට ලබා ගැනීම හැකියාව තියෙන්නේ කියලා ඔපරේටින් වීඩියෝ එකකුත් අපි මේකට attach කරලා තියෙනවා. ඒකත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ගිහිල්ලා එන්න නැවතත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. බොහොමත් ස්තුතියි වීඩියෝ එක නරපු සියලුම දෙනාට.